Hello boys and girls. ඉතින් මොකද වෙන්නේ ආහා? ඔන්න ඉතින් අදත් ටොටෝ ඇවිල්ලා ඉන්නවා අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. එන ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉතින් බොයිස් අද වීඩියෝ එක කරන්නේ මෙන්න මේ කමෙන්ට් එක දාලා තියෙන අපේ යාළුවෙක්ට. ඉතින් මේ යාළුවා ඉල්ලලා තිබ්බ මචං මගෙන් iPhone sensitive. ඉතින් මම ගන්න iPhone SE2 එකකින් ඉතින් මේකට අරගෙන මට නම් ඉතින් සුපිරියටම ඔලු බලන්න පුළුවන් මේ සෙන්සිටිවිටි එක දාගත්තට පස්සේ මචං. ඉතින් මචං ඉස්සෙල්ලාම සෙටින් වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට සෙන්සිටිව් වලට යන්න ඕනේ. සෙන්සිටිව් වලට ගියාට පස්සේ මචං ජෙනරල් එක 200න් 200 දාගන්න. එතකොට සුපිරියටම කැරකෙනවා ඉතින් ඩිස්ප්ලේ එක. ඊට පස්සේ ටූ ස්කෝප් එක මෙන්න මේ විදිහට 200න් 200 දාගන්න. ෆෝර් ස්කෝප් එකත් 200න් 200 දාගන්න. ස්නයිපර් ස්කෝප් එකත් 200න් 200 දාගන්න. ෆ්‍රී කැමරා බටන් එකත් 200න් 200 දාගන්න මචං. රෙඩ් ඩොට් එක විතරක් මචං 106 තියාගන්න මෙන්න මේ විදිහට 106ට දාගන්න. ඔන්න ඔය සෙන්සිටිවිටි එක දාගත්ත පස්සේ මචං සුපිරියටම ඔලු බලන්න පුළුවන් ඉතින් iPhone වල. ඉතින් මචං මං ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා මම ඔයාලට පෙන්නන්නම්. සුපිරියටම ඔලු බැලිය හැකි ඉතින් මේ සෙන්සිටිවිටි එක දාගත්තට පස්සේ මචං ආ ඉතින් ඔලු නතින් නේ. ඔය ඔලු විතරයි යන්නේ. වැඩිපුර තමයි යන්නේ කෑලි යනවා පොඩ්ඩක්. ඒක ඉතින් ඔලු තමයි වැඩිපුරම යන්නේ. මූව්මන්ට් එක ගහනකොට ඉතින් මේ විදිහට වදිනවා. එහෙම ඉතින් ආයේ නතින් මචං. සුපිරියටම ගහන්න පුළුවන් ජම්ප්. ඉතින් මචං ඉතරයි ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් අලුත් මලුත් වීඩියෝ එකකින් ආයේ සෙට් වෙමු. හැමෝටම ජය වේවා.